අද ඔයගොල්ලෝ කරන්නේ THENU Academy YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඔයාලට මගේ channel එකේ ටෙක් වීඩියෝස්, ෆොටෝ එඩිටිංగ్, වීඩියෝ එඩිටිං සම්බන්ධ වීඩියෝස් බලා ගන්න පුළුවන්. එහෙනම් subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. අද අපි හදන්නේ 2022 අවුරුද්දේ Facebook group එකක් හදන්න. එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු Facebook group එකක් හදන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතුපාර subscribe button එක ඔබලා notification bar එකෙන් bell icon එක click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම THENU Academy Instagram Facebook follow කරන්න. දැන් අදත් යන්න වීඩියෝ එකට. Facebook page එක හදන්න මුලින්ම ඔයගොල්ලෝ Facebook app එක open කරගන්න ඕනේ. දැන් මගේ original Facebook app එක මම open කරගත්තා. open කළාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ display වෙනවා මේ app එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන මේ තුන්වෙනියට උඩම තුන්වෙනියට තියෙන group icon එක touch කරගන්න ඕනේ. මේක touch කරාම ඔයගොල්ලෝ මේ වගේ display වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ Facebook group එක THENU Academy. ඔයගොල්ලෝ මේකත් ෆලෝ කරන්න. මම දැන් මෙතනින් බැක් වෙනවා. බැක් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මේ උඩ පේනවා ඇති ප්ලස් අයිකන් එකක් පෙන්නනවා. මෙන්න මේ විදියට. දැන් මම මේ ප්ලස් අයිකන් එක එකපාරක් ටච් කරනවා. මම ටච් කරාට පස්සේ මේ වගේ යටින් බාර් එකක් ඕපන් වෙනවා. මෙතන මේ create a group කියලා කියන තැන දෙන්න. දුන්නට පස්සේ ඔයගොල්ලන්ට මුලින්ම එනවා ඔයගොල්ලන්ගේ group එකට නමක් add කරන්න. දැන් මම මෙතන THENU Academy කියලා type කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන මේ අයිනෙම තියෙන ත්‍රිකෝණය වගේ තියෙන එක එකපාරක් ටච් කරන්න ඕනේ. දැන් මම ටච් කරනවා එතන. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ ආයි බාර් එකක් ඔන් වෙනවා. මෙතන ඔයගොල්ලන්ට පුළුවන් පබ්ලික් හරි ලොක් එක හරි දෙන්න. දැන් මම මේක පබ්ලික් දාලා ඩන් දෙනවා. පබ්ලික් දැම්මොත් ඔයගොල්ලන්ට මේ group එක හැමෝටම පෙන්නනවා. ලොක් එක දැම්මොත් කාටවත් පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ මෙතන යටින්ම තියෙන create group කියන එක දෙන්න. ඒ දුන්නට පස්සේ මෙහෙම load වෙලා ඔයගොල්ලන්ට මේ වගේ තැනක මේ වගේ display වෙනවා. ඔයගොල්ලන්ට මෙතනින් කට්ටියන invite දාන්න පුළුවන්. ඔයගොල්ලන් group එකට දැන් මම මෙහෙම invite button එක click කරලා මේ උඩම තියෙන next icon එක දෙනවා. ඒක දුන්නාම ඔයගොල්ලෝ මේ වගේ display වෙනවා. මෙතන ඔයගොල්ලන්ගේ group එකට රූපයක් ඉල්ලනවා. upload group කියලා තියෙන තැන අර touch කරාම ඔයගොල්ලන්ට මෙතෙන්ට ඔයගොල්ලන්ගේ gallery එකේ තියෙන හැම photo එකක්ම පෙන්නනවා. මෙතනින් මම මෙන්න මේ image එක එකපාරට touch කරලා උඩම තියෙන done කියලා තියෙන තැන දෙන්න. දැන් මම එහෙම දෙනවා. ඊට පස්සේ මෙතන උඩින් තියෙන save දෙන්න. සේව් දුන්නාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මේ ඉමේජ් එක ලෝඩ් වෙනවා. ඊට පස්සේ යටින්ම තියෙන next දෙන්න. යටින් තියෙන next icon එක දැන් මම එකපාරක් ටච් කරනවා. ඒක දුන්නාට පස්සේ ඔයගලන්ට මෙතෙන්ට එන group එකේ description එකට add කරන්න. දැන් මම මෙතන hi කියලා type කරනවා. hi කියලා type කරලා මෙතන ආයි next දෙනවා. නැත්තම් මේ උඩින් ඔයගොල්ලන්ට ඒක skip කරන්න පුළුවන්. ඊට පස්සේ ආයි මෙතෙන්ට එනවා ඔයගොල්ලන්ගේ post එකක් add කරන්න ඔයගොල්ලන්ගේ group එකට. මුලින්ම ඔයගොල්ලන්ට ඒක skip කරලා අයින් වෙන්නත් පුළුවන්. දැන් මම මෙතෙන්ට hi කිය මගේ
YouTube channel එකේ link එක copy කරලා දානවා මෙතෙන්ට. දාලා උඩ post කියලා තියෙන තැන ඔබනවා. ඒක touch කරාම අපේ group එකට ඒක යනවා. ඊට පස්සේ මෙතන ආයි next done දෙන්න. done දුන්නාට පස්සේ මේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ group එක. මේ තියෙන මම මුලින්ම දාපු post එක. දැන් මම මෙතනින් back වෙනවා. මේ තලය ඔබලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ group එක. එතකොට ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ අපේ THENU Academy Facebook group එක follow කරන්න. Facebook page එකක් තියෙනවා follow කරන්න.